හයි ගයිස් අද ඔයාලට මම කියලා දෙන්නේ ටිකක් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකක් ඇත්තරම කොහොමද ෆොටෝෂොප් වලින් පැටර්න් එකක් ක්‍රියේට් කරන්න කියලා. එන්නේ ඔයගොල්ලෝ දැකලා තියෙන ගොඩක් වෙලාවට බෑනර්ස් වලින් තියෙනවා අර ඒක අර හරස් ඒ කියන්නේ පළතුරක මොකක් හරි හරස් කඩක් අරගෙන පැටර්න් එකක් ක්‍රියේට් කරලා ඒකේ ඩිසයින් එකක් හරි කරලා තියෙනවා. ඉතින් අද බලමු මේ අපි කොහොමද ඒ වගේ අර හරස් කඩකින් පැටර්න් එකක් හදන්නේ කියලා. මම ඔයාලට එක්සැම්පල් එකක් දෙන්නම්. මෙන්න මේ විදිහට මේගේ පැටන්න මේක නම් තියෙන මේ ෆොටෝ හලා තියන්නේ ගැන ෆොටෝ එකක් කරගෙන තියෙන්නේ කොල්ල විදිහට මේටික තියලා මේක කොමට කරන්න ගෙලාට කියලගන්න මේ ෆොටෝ ශොප්පල ඉතින් දැන් අපි සාමාන්‍ය විදිහට කරනවානම් කරන්නේ පෙන්න්න දැ සිලක්ෂන් ඇබන්ට දානගෙන සිලක්ෂන් දානකත් බලමු මම මේ විදිහට මේ චෙක්වන් ටෝල්ල කරගෙන මම වයිටේරියක හම සිලෙක් කරනවා සිලෙක් කරලා කීබෝඩ්ගේ එම්මකුට ප්‍රෙස් කරලා රයි් කලික් කරලා සිලෙක් ඉන්වර්ස් කියල දෙනවා දීලා මට මේක චුට්ටක් ඇතුළට මේ සිලෙක්ෂන් එක එන්නවන මේ ඔබ්ෙක්්ගේ මොකදම නැතිමක් වයිටේරියයක් තියෙන නිසා හින්ද මම මෙතන සිලෙක්ටලට මොඩිෆයි කෙනකටගේ කන්ට්‍රක්් කියනකට ක්ලික් කරන ක්ලික් කරල මෙතන පහක් වගේ දීලා එකවල කැමති ගානක් වෙන්න එක චුට්ටක් බලලා හරි ඊට පස්සේ මේ විදිහට සිලෙක්ෂන් එක චුට්ටක් ඇතුළ කන්ට්‍රක්් වෙන ඊට පස්සේ මම මූ තූල් එක අරගෙන මේක ඩ්‍රැගන් රොප් කරනවා මම ක්‍රියේට් කරගත්තා කැන්වස් එකට. හරි ඊට පස්සේ මම දැන් මට මේ සයිස් එකම නෙමෙයි මේක හැදෙන්න ඕන. මට චුට්ටක් කුඩා වෙන්න ඕනේ. කුඩාවට තමයි පැටර්න් එක වැටෙන්න ඕනේ. ඒ හින්දා මම ඉමේජ් එක මේ විදිහට කුඩා කරනවා. ඔයාලට පේනවනේ. හරි මේ විදිහට කුඩා කරනවා. කුඩා කරලා එතකොට මෙන්න මේ සයිස් එකට තමයි පැටර්න් එක වැටෙන්නේ. මේක ටිකක් ලොකුවට වැටෙන්න ඕන. ඕගොල්ලෝ ඉමේජ් එක ලොක් කරන්න. දැන් මම මෙන්න මේ ගානට කුඩා කරනවා. මට පොඩි විදිහට තමයි පැටර්න් එක එන්න ඕනේ. ඊට පස්සේ මම විදිහට අරගෙන මේක බැක්ග්‍රවුන්ඩ් එක මම ඕෆ් කරගන්නවා. ඕෆ් කරලා රෙක්ටැන්ගල් මාකියු ටූල් එක අරගෙන මේ අපි කපලාගත්ත ඔබ්ජෙක්ට් එක වටේට මේ විදිහට සිලෙක්ෂන් එකක් දානවා. දාලා මම යනවා එඩිට් වල ඩිෆයින් පැටර්න් කියන එකට. ඩිෆයින් පැටර්න් කියන එකට ගිහින් ක්ලික් කරනවා. ක්ලික් කරලා මම මෙතන මේකට නමක් දෙනවා. ඒ විදිහට දීලා ඕකේ කරගන්න. ඕකේ කරලා මම මේක ඩීසිලෙක්ට් කරලා කීබෝඩ් එකේ කන්ට්‍රෝල් එක D එක ප්‍රෙස් කරලා ඩීසිලෙක්ට් කරලා අලුත් ලේයර් එකක් ගන්නවා විදිහට. අරගෙන මම අර කලින් ගත්ත ලේයර් එක ඕෆ් කරනවා. හරි. දැන් මම යනවා එඩිට් වලට ගිහින් එඩිට් වල තියෙන ෆිල් කියලා එකක්. ඔන්න ෆිල් කියන එක ප්‍රෙස් කරලා මෙතන කන්ටෙන්ට් කියන තැන අනිවාර්යෙන් පැටර්න් කියන එක දාගන්න. ඊට පස්සේ අපි මෙතන හදාගත්තු පැටර්න් එකට ක්ලික් කරනවා විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන ස්ක්‍රිප්ට් කියන එකට ටික් එක දාගන්න. මෙන්න මෙතන අනිවාර්යෙන් රැන්ඩම් ෆිල් කියන එක සිලෙක්ට් කරගන්න ඕනේ. එහෙම සිලෙක්ට් කරලා මෙතන බ්ලෙන්ඩ් එක තියෙනවා. මේ බ්ලෙන්ඩ් එක මුකුත් කරන්න යන්න එපා. ඒක ඔය තියෙන විදිහටම තියන්න. වෙන මුකුත් කරන්න එපා. හරි ඊට පස්සේ මම මෙතන ඕකේ කරනවා. ඕකේ කරපුවාම මෙන්න මේ විදිහේ ඔප්ෂන් එකක් එනවා. මෙතනදී මේ ඩෙන්සිටි කියන එක සාමාන්‍යයෙන් 9.3ක් විතර තියාගන්න. ඔය විදිහට. තියලා මෙන්න මෙතන එක වැලියු එක දෙපැත්තම එක ගානේ ඔය විදිහට තියාගන්න. හරි. ඊට පස්සේ දැන් ඔයාලට පේනවා මේකේ මේ ස්පේසින් ටිකක් තියෙනවානේ. ඒක අපිට චුට්ටක් හදා ගන්න පුළුවන් මෙන්න මේවට ඔන්න විදිහට ටිකක් ලොකු කරගත්තාම. ඒකට ස්කේ අර මැද්ද තියෙන හිඩස් වලින් බෑග්ග්‍රවුන්ඩ් එක පේනවා නම් ඒක අපිට ඔය විදිහට අයින් කරගන්න පුළුවන්. ඔය විදිහට. එතකොට ඒක ඒ වගේම තමයි මෙතන මේ මිනිමම් ස්කේල් ෆැක්ටර් මැක්සිමම් ස්කේල් ෆැක්ටර් කියලා තියෙනවා. ඒ කියන්නේ මේක කොටසක් කුඩා වෙන්නත් කොටසක් විශාලව පේන්නත් තමයි මේ විදිහට තියෙන්නේ. එතකොට මේක සාමාන්‍යයෙන් සහ සමානව තියාගත්තොත් පහළ තියෙනවා ටික සහ උඩ තියෙන අපි හදාගන්න පැටර්න් එකේ කොටස් ටික එක හා සමානව සයිස් කරනවා. දැන් මම මේ තියෙන සයිස් එකම මෙතෙන්ටත් දෙන්න. අය විදිහට දෙන්න. දීලා මේ තියෙන වැලියු මේ තියෙන විදිහටම තියාගන්න ඕන. තියාගෙන ඊට පස්සේ ඕකේ කරන්න. ඔය විදිහට. දැන් මේ තියෙන අපි හදාගත්ත පැටර්න් එක ඊට පස්සේ අපිට පුළුවන් මෙතන ඔය විදිහට ලේ එකක් අරගෙන මේකේ තියෙන කලර් එකක් ක්ලික් කරලා කීබෝඩ් එක ඕල්ට් කී එකයි බෑක් ස්පේස් එකයි ප්‍රෙස් කරලා විදිහට දාගන්න.
එතකොට දැම් මේක මෙතන හිඩස් එහෙම තියෙනවන තොට හිඩස් එහෙම අපිට හදාගන්න පුළුවන් මේ හැලිටික ලොකුට අරගෙන අපිට මේ හිඩස් හදාගන්න පුළුවන් කියන්නේ ඔගොල්ල පැටන්න එක පහු අතනින් අපි ගන්නකොට හම මේක කරලා පෙන්න්න මේ දිර ඔෆ් කරලා හොඳ ටයින් කරලා අලුත් ලේර එකක් අරගෙන අප එඩික්ටරට පිල් කියන කලික් කරලා මේක මේ දිරම තියාගෙන ඕකේ කරගෙන දැන් මෙතනින් අපි ස්කේල් කරන්න ස්කේලින් ටිකක් වැඩි කරගෙන ඒක චුට්ටක් වැඩි කරගෙන ඕකේ කරගත්තාම අපිට විදිහට දාගන්න පුළුවන්. ඒක දැන් තව පොඩ්ඩක් මෙතන පේනවා. අපි තව චුට්ටක් ඕක වැඩි කරගත්තොත් අපිට ඒක නැති කරගන්න පුළුවන්. එහෙනම් ආයි ෆිල් ගියා. ඕකේ කරා. 10ටම දාගන්න. හරි මම මේක තව ටිකක් වැඩි කරනවා විදිහට. ඕකේ කරනවා. එක්කම දැන් මේකේ අපිට හිඩස් තව චුට්ටක් තියෙනවා. ඒ ටිකත් අපිට අයින් කරගන්න පුළුවන්. අර්ග වෙනස් කරලා ඒක ඕනේ නෑ. මේකට ගාලා ඊට අපි දාලා තියෙන ලේයර් එක විදිහට මේව කරනවා. ඊට පස්සේ දැන් මේ විදිහට තමයි අපි මේ වගේ පැටර්න් එකක් ක්‍රියේට් කරන්නේ. මම හිතනවා ඔයාලට පැහැදිලි කියලා. ඒක සාමාන්‍යයෙන් අපිට පුළුවන් වුණා මේ කුඩින් තමයි ටෙක්ස්ට් එකක් ටයිප් කරන්න. එහෙම නැත්නම් මොන හරි අපිට ඕන තව ඩිසයින් එකක් මොනවා හරි තියෙනවා නම් දාන්න. ඒ වගේ දේවල් අපිට කරන්න පුළුවන් මේක පැටර්න් එක ක්‍රියේට් කරගත්තට පස්සේ. පැටර්න් එක උඩ අපිට මොනවා ටයිප් කරන්න මේ විදිහට කරන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි Photoshop වල පැටර්න් එකක් ක්‍රියේට් කරන්න. එතකොට එතන තව තියෙන ඔප්ෂන් වගේ ඔයගොල්ලෝ ඒක පොඩ්ඩක් try කරලා බලන්න ගන්න. මම හරි වෙනස් දෙයක් හදාගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපිට මේ වීඩියෝ එක මෙතන නවත්තනවා. අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.